ඒ ආදරණීය රත්තරන් පුතාලාට පොවනකොට එයාලගේ ආදරණීය රත්තරන් තාත්තලා අපි කරගෙට ගින තුරාවට තැන තැන පොළේ වැඩ කරලා තැන තැන දුක් පාස් වෙලා ඒ ආදරණීය රත්තරන් පුතාලා තුන්දෙනා පෝෂණය කරනකොට රත්තරන් අම්මේ තාත්තේ තම ජීවිතේට අඹමල් රේණුවකත් ආදරයක් ආසාවක් නොමැතුව මාරයාට ආචාර සමාචාර කරමින් සූදානම් ඒ ආදරේ රත්තරන් පුතාලා දෙන්නා තුන්දෙනා මේ සුදුරු ප්‍රසංග වේදිකාවේ සිට ඒ අතිභීෂණ මාරාන්තික සැකල් සංදර්ශන මාලාවන් එසේනම් මේ දැසට වර්ධනය කරන්න තම දැසට කඳුලක් එක් කරමින් මාරයාට ආචාර සමාචාර කරමින් රත්තරන් අම්මේ තාත්තේ හිත් පිත් නැති මේ ඔයිල් දුවන එන්ජිමත් එක්ක එකතු වෙලා අද දවසේ සූදානම් වෙනවා මෙන්න මේ සුන්දර ප්‍රසංග වේදිකාවේ සිට සැකල් සංදර්ශන මාලාවන් ඔබට ගෙනෙන්නට. එසේනම් සූදානම් වෙනවා මෙන්න වේදිකාවේ සිට මේ අතිභීෂණ මාරාන්තික සැකල් සංදර්ශන මාලාවන් ඔබට ගෙනෙන්නට ශංකරංගන නාට්‍ය කලා සංගමේ ඒ අතිදක්ෂ ආදරණීය සැකල් සංදර්ශන ශිල්පී දෙදෙනා. ඉතින් සැකල් සංදර්ශන ආරම්භ කරන මැදින්ම සූදානම් වෙනවා අද දවසේ මගේ ආදරණීය ශිල්පී ප්‍රසංග වේදිකාවට කැඳවාගෙන එන්නට තම ජීවිතයට අඹමල් රේණුවකත් ආදරයක් ආසාවක් නොමැතුව මාරයාට ආචාර සමාචාර කරමින් හිත් පිත් නැති ඔයිල් දුවන එන්ජිමත් එක්ක එකතු වෙලා ඒ මහා භීෂණ මාරාන්තික සැන්ඩල් සංදර්ශන මාලාව දියත් කරන්නේ. එදා ඔයා වගේම මං වගේම ආදරණීය අම්මා කෙනෙක් යටතේ හැදිලා වැඩිලා ආදරණීය තාත්තා කෙනෙක් යටතේ හැදිලා වැඩිලා ලොකු මහත් වෙලා අද ඔයාලගේ රස වින්දන රසාස්වාද උදෙසා මාරයාට ආචාර සමාචාර කරමින් ඒ ආදරණීය ශිල්පීන් එසේනම් සූදානම් වෙනව රත්තරන් අම්මේ තාත්තේ සංදර්ශන මාලාවන් මෙසේ ආරම්භ කරන්න. බලමු දරුවා පරදා මරුවා ජය ගනීද, එසේත් නැතිනම් මරුවා පරදා දරුවා ජය ගනීද කියන්නට බැහැ කිසිම දෙයක් අපට වෙන්න කුමක්ද කියලා අපට තීරණය කරන්නට බැහැ. තීරණය දෙවියනි ඔබ සතුයි. සියලුම 33 කෝටිය දෙවියන් වහන්සේ ඔබ වහන්සේලාගේ ආශිර්වාද අනුභවය ලැබේවා. ඒ වගේම ගම්පාර දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ ඔබ වහන්සේගේ ආශිර්වාද අනුභවය ලැබේවා. ඒ වගේම හැමදාමත් මාවත් කලාවත් ආරක්ෂා කරන මගේ සරස්වති අම්මේ ඔයාගේ ආශිර්වාද අනුභවය ලැබේවා. මගේ රත්තරන් කොළු ගැට තුන්දෙනා සංදර්ශන අවසන් වෙනකම්ම කිසිදු අතුරු බාධාවකින් තොරව රැක දෙන්නට ඔයාලට බාර කරලා අරබන්න සංදර්ශන මාලාව එසේනම් මෙසේ එකම පවුලක ඉපදිලා එකම අම්මගේ නොවුණා එදා රක්ත වර්ණ ලේ ධාතුව ශ්වේත වර්ණ බවට පත් කරලා පොවලා එදා ඒ රත්තරන් තාත්තලා කොඩි වැඩ කරලා උස්මාත් කරලා ඒ රත්තරන් පුතාලා පෝෂණය කරලා ශක්ති රත්තරන් අපට දායාද කළා. ඒ සූදානම ඒ අම්මගෙන් පොවපු කිරිවලට ණය නැති පුතාලා තුන්දෙනා සුන්දර වේදිකාවේ සිට සංදර්ශන මාලාවන් ඔබට දෙන්නට කරන්න එසේනම් මෙන්න පිළිගන්න ශක්ති රංගන වේදිකාව අදත් හැඩවැඩ කරන ආදරණීය සැන්ඩෝ සංදර්ශන ශිල්පී නාලක පුෂ්ප කුමාර එන සැන්ඩෝ සංදර්ශන මාලාව සමග ඒත් එක්කම එනවා මෙන්න ශක්ති රංගන පොට්ටා විහග පොට්ටා ඒත් එක්කම සමීද සූදානම් වෙනවා මෙන්න සුන්දර ප්‍රසංග වේදිකාවේ සිට සැන්ඩෝ සංදර්ශන මාලාව ඔබට දෙන්න කරන්න ශිල්පී පිළිබත් කරන්නට ඕන එක දෙයයි ඒ ඔබේ අත්පොඩියයි ගහන්නකෝ අත්පොඩියක් ඔක්කොම එකතු වෙලා මගේ ආදරණීය ශිල්පිය පිළිබත් කරන්න එසේනම් සූදානම් වෙනවා ශිල්පී ඇඟ සිසිල් කර ගැනීමේ ව්‍යායාම වල නිරත වේ. අදත් වාසනාවන්ත අවසන් රාජ්‍ය සැන්ඩෝ සංදර්ශන මාලාව මෙසේ ඔබට දෙන්න කරන්නට. සැන්ඩෝ සංදර්ශන ශිල්පී දෙනා ඔවුන්ගේ ඇඟ සිසිල් කර ගැනීමේ ව්‍යායාම වල නිරත වෙනවා. ඇඟ සිසිල් කර ගැනීමේ ව්‍යායාම වල නිරත වීමෙන් අනතුරුව අපි සූදානම් අදත් ඔබට ගෙන ලබන අතිභීෂණ මාරාන්තික සැන්ඩෝ සංදර්ශන මාලාව ඔබට දෙන්න කරන්නට. අත්පුඩියක් ගහන්නකො ඔක්කොම එකතු වෙලා. හොඳයි. ඇඟ සිසිල් කර ගැනීමේ ව්‍යායාම වල නිරත වීමෙන් අනතුරුව ආ වෙන සූදානම් මගේ ආදරණීය ශිල්පී අතිභීෂණ ගුවන් කරන සංදර්ශන මාලාවක් ඔබට දෙන්න කරන්න. ගහන්නකො ලස්සන පොඩිය. ඔක්කොම එකතු වෙලා වෙන සත්‍ය රංගන පොඩ්ඩා විහක පොඩ්ඩා නමගුරු අත්පොඩියක් ගහන්නකො ලස්සන පොඩිය. සත්‍ය රංගන අවසන් රාජ්‍ය අපට මතක හිටින සංදර්ශන මාලාව ගෙනෙමු. එන වේදිකාවෙන් සමග සූදානම් වෙනවා. සූදානම්. සංදර්ශන මාලාව ඔබට ගෙනෙන සත්‍යරංග අපි මීළඟ සංදර්ශන ඉදිරියට කරන ට්‍රැක්ටර් රථයේ රියදුරු මහත්මාණෙනි ආරාධනා කරනවා ඔබට ප්‍රසන්න වේදිකාවට ට්‍රැක්ටර් රථය ළඟා කරගන්නට කියලා. ට්‍රැක්ටර් රථයේ රියදුරු මහත්මාණෙනි ඔබටයි ආරාධනා කරන්නේ ට්‍රැක්ටර් රථයේ වේදිකාවට අස්සට ළඟා කරගන්න කියලා. ඉතින් ගොඩට මඩට මහ පාරට ආනයනය කරන ලද ටැෆේ වර්ගයේ යෝධ බලන යෝධ ට්‍රැක්ටර් රථය උපයෝගී කරගනිමින් මෙන්න අපි සූදානම් සංදර්ශන මාලාව ඔබට ගෙනෙන්නට හිත් පිත් නැති ඔයිල් දුවන එන්ජිමක් එක්ක එකතු වෙලා මෙන්න සූදානම් වෙයි සිටිනවා සංදර්ශන මාලාව ඔයාලා වෙනුවෙන් දෙන්න කරන්නට. සටපට හඬ නගා පුපුරන ගෑස් එක හරි පුදුමයිනේ අද ට්‍රැක්ටර් රේස් එක. වැරදුනොතින් දෙනවා මරුවා පාස් එක. කොමටද අම්මේ මේම නොලබන දෑස් එක. වැරදුනොතින් මරුවා දෙනවා පාස් එක. මාරයාට ආචාර සමාචාර කරලා මෙන්න මේ හිත් පිත් නැති ඔයිල් දුවන එන්ජිමක් එක්ක එකතු වෙලා සූදානම් වෙනවා. එදා ගොඩට මඩට මහ පාරට ආනයනය කරන ලද මෙන්න මේ යෝධ බලධ යෝධ ට්‍රැක්ටර් රථය උපයෝගී කරගනිමින් සංදර්ශන මාලාවන් ඔබට දෙන්න කරන ඉස්සරහ කරගෙන මගේ ආදරණීය සැඳ සංදර්ශන ශිල්පියෝ මේ දැන් සිට සූදානම් වන්නේ. හරි. ඉතින් වෙනදා නම් අපි ලෑල්ලක් උපයෝගී කරගන්නවා. හැබැයි අද අපට ලෑල්ලක් ලැබිලා නෑ. කමක් නෑ ලෑලි නෑ කියලා අපි සැලෙන්නේ නෑ. සැඟව සංදර්ශන ශිල්පී සූදානම්. ලෑල්ලක් ඔබගේ සංදර්ශනය කරමු නේද? කමක් නෑනේ. හරි ප්‍රශ්නයක් නෑ. තම ජීවිතේට ඔබ මම රේණුකක් ආදරයක් ලෑලිත් ආවා. කමක් නෑ. තම ජීවිත ලෑල්ල ඕනේ නෑ දැන් කමක් නෑ. ලෑල්ල පස්සේ ගමු. තම ජීවිතේට ඔබ මම රේණුකක් ආදරයක් ආසාවක් නැමැතිව අමාරයන් ආචාර සමාචාර කරමින් මෙතන සුන්දර ශිල්පීන් තිදෙනාගේම දෑත් මැදින් මෙන්න මේ ට්‍රැක්ටර් රථය ධාවනය කරන්නට කිසිදු දෙයක් අපි උපයෝගී කරගන්නේ නැහැ. නිකම්ම ඔවුන්ගේ දෑත් මැදින් යන්නට සූදානම්යි. ලස්සන කුඩියක් අහන්නකෝ. චුට්ටක් මිස් වුණොත් රත්තරන් අම්මේ තාත්තේ කොල්ල දෙන්නෙනාගේ අත් ටික ඉවරයි. ඒ කිසිම දෙයක් අපි බලන්නේ නැහැ. මෙන්න ට්‍රැක්ටර් රථයේ ශිල්පීන්ගේ අත් මැදින් ධාවනය කරනවා. සාර්ථකයි ශිල්පීන් දෙදෙනා සාර්ථකයි. සංදර්ශනය සාර්ථකයි. ට්‍රැක්ටර් රථයේ ඉදිරිපස රෝදය කිසිදු ආධාරකයක් නොමැතුව මගේ ආදරණීය ශිල්පීන්ගේ දෑත් මැදින් ධාවනය කරනකොට අපි සූදානම් වෙනවා ඔබට දෙරණ කරන ලබන මීළඟ සංදර්ශන මාලාව දෙරණ කරන්නට තම ජීවිතයට අපමණ රේණුකක් ආදරයක් ආසාවක් නොමැතුව අමාරයාට ආචාර සමාචාර කරමින් සුන්දර ප්‍රසංග වේදිකාවේ සිට අරගෙන එනු ලබනවා සැන්දෝ සංදර්ශන මාලාව ලංකාවේ ලාබාලතම සැන්දෝ සංදර්ශන ශිල්පියා සමග ලංකාවේ අධිදක්ෂතම සැන්දෝ සංදර්ශන ශිල්පී සංගරංගන අපි සඳෝයි අපි සංගරංගන කලා සංඝයේ ආදරණීය ශිල්පිනී ඔබ වනේ මේ සංදර්ශනය කරන කර ලබන්නේ ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදය ශිල්පීන්ගේ දෑත් මැදින් ධාවනය කළා. දැන් සූදානම් වන්නේ ට්‍රැක්ටර් රථය පිටුපස රෝදයත් ශිල්පීන් දෙදෙනාගේ දෑත් මැදින් ධාවනය කරන්නයි. කිසිදු කොට්ටයක් පමණක් අපි භාවිතා කරනවා. මොකද පිටිපස්ස රෝදය ඔවුන්ගේ දෑත් මැදින් යවන්නට මෙන්න තම ජීවිතේට අපම රේණුකක් ආදරයක් ආසාවක් නෑ රත්තරන් අම්මේ තාත්තේ. චුට්ටක් මිස් වුණොතින් එයාලගේ අත් දෙක ඉවර වෙනවා. හැබැයි ඒ කිසිම දෙයක් ගැන හිතන්නේ නෑ. ඔයාලගේ රස වින්දනයේ රස ආස්වාද උත්සාහ මෙන්න සූදානම් ශිල්පීන් තිදෙනා. ට්‍රැක්ටර් රථයේ පිටිපස්ස රෝදයත් ඔවුන්ගේ දෑත් මැදින් තමන් ධාවනය කරන්න. එක ශිල්පියෙක් වෙන කිසිදු දෙයක් උපයෝගී කරගන්නේ නැහැ. සාර්ථකයි එක ශිල්පියෙක්. ශිල්පී තිදෙනාම සාර්ථකයි. සංදර්ශනය මම අපූර්වට නිමා කරනවා. රත්තරන් අම්මේ තාත්තේ අපි ඉල්ලන්නේ හැම වෙලේම ඔයාලගේ ආශිර්වාදය පමණයි. ඔයාලගේ ආශිර්වාදයෙන් තමයි මගේ ශිල්පීන් දෙදෙනා ආරක්ෂා වෙන්නේ. මොකද ඔබේ ආශිර්වාදය දෙවියන්ගේ ආශිර්වාදය පමණයි මොවුන්ට තිබෙන්නේ හැම වෙලාවකම. අප මං රේණුකක් ආදරයක් ආසාවක් නැතුව රත්තරන් අම්මේ තාත්තේ ඔයාලගේ ඇස් වලට කඳුළක් එක්කාසු කරමින් මේ සුන්දර සංදර්ශන මාලා අපි දිනන කර ලබන්නේ අද රාත්‍රී අවසන් රාත්‍රියේ.. සූදානම් රතන ගමේ තාත්තේ මගේ ආදරණීය ශිල්පියාගේ අත්මතින් යවුව මෙතෙක් වෙලා මෙන්න මේ ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදය වගේ පිටුපස රෝදය දැන් සූදානම් වෙනවා මේ ට්‍රැක්ටර් රථයේ පිටුපස නෙමේ ඉදිරිපස රෝදය ශිල්පියාගේ බඩමතින් ධාවනය කරන්නයි දැන් මේ ශිල්පියා සූදානම් වන්නේ. ගහන්නකො ලස්සන අත්පොඩියක් ඔක්කොම එකතු වෙලා ශිල්පියා සූදානම් ඔහුගේ බඩමතින් මෙන්න මේ ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදේ ධාවනය කරන්නට. තම ජීවිතේට කිසිම ආදරයක් ආසාවක් නෑ රත්තරන් අපේ තාත්තේ. මෙන්න මේ ඔයිල් දුවන හිත් පිත් නැති එන්ජිමත් එක්ක එකතු වෙලා තමයි අපි මේ සංදර්ශනය ඔයාලට දෙන්න කරන්නේ. එදා ඔයාලා වගේම අපි වගේම රත්තරන් අම්මා කෙනෙකුට දායාද වෙලා රත්තරන් තාත්තා කෙනෙක් එයාලා පෝෂණය කරලා ස්වාන් කරලා සම්තරංගන අපිට දායාද කළා පුංචි කොළු කටක් තුන් දෙනෙක් හැටියට. ඉතින් උස් මහත් වෙලා ලොකු මහත් වෙලා වෙන සූදානම් වෙනවා. ශිල්පියාගේ බඩ මතට මෙන්න මේ ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදේ ධාවනය කරන්න. ට්‍රැක්ටර් රථයේ රියදුරු මහත්මයාට අපි අණ ලබා දෙනවා ට්‍රැක්ටර් රථය ඉදිරියට ලබා ගන්නට කියලා. ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදය ශිල්පියාගේ බඩමතින් ධාවනය කරන්න සූදානම්. ලස්සන අත්පොඩියක් ගහමුකෝ ඔක්කොම ගෙදර ශිල්පියාව දිරිමත් කරන්න. රයිට්. සාර්ථකයි මං හිතන්නේ ශිල්පියා සාර්ථකයි. මරුවා පරදා දරුවා ජය ගන්නවා. ශිල්පියා සාර්ථකයි ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදය නාලක විශ්වකුමාර ආදරණීය ශිල්පියාගේ බඩමතින් ධාවනය වෙනකොට සූදානම් වෙනවා මෙන්න මීළඟ සංදර්ශනය මම ගෙනෙන්නට ශක්තිනගර නාට්‍ය කලා සංගමයේ සූදානම් වෙනවා ශක්තිනගර නාට්‍ය කලා සංගමයේ ආදරණීය ශිල්පියා අනාලක ඉන්න නැවතත් සූදානම් වෙනවා මීළඟ සංදර්ශන මාලා තිරණ කරනවා ට්‍රැක්ටර් රථයේ රයිට් ශක්තිනගර ලාබාල ගුවන් කරන ශිල්පියා චූටි කොල්ලා වෙන සූදානම් වෙනවා මෙන්න මේ ට්‍රැක්ටර් රථයේ ඉදිරිපස රෝදය එයාගේ බඩමතට ධාවනය කරන්න සූදානම් වන්නේ. ලස්සන පුඩියක් ගහන්නකො මගේ අම්මලා තාත්තලා ඔක්කොම ඔයාලගේ ආශිර්වාදය පමණයි අපට තියෙන්නේ. තම ජීවිතේටත් අපමණ වේදෝගත ආදරයක් ආසාවක් නෑ නම් තරම් අපි දාදී මාරයාට ආචාර සමාචාර කරගෙන මේ සංදර්ශන මාලාව අපට දුන්න කරන්නේ. ඉතින් විහෙඟ සූදානම් වෙනවා මේ ට්‍රැක්ටර් රථයේ ඉදිරිපස රෝදය ඔහුගේ බඩමතින් ධාවනය කරන්න. ට්‍රැක්ටර් රථයේ රියදුරු මහත්මයාට අපි අණ ලබා දෙනවා. අපි අණ ලබා දෙනවා මෙන්න ට්‍රැක්ටර් රථයේ ඉදිරිපස ධාවනය කරන්න. ලස්සන පොඩියක් අහමු ඔක්කොම ගෙදා. සාර්ථකයි සාර්ථකයි ශිල්පියා සාර්ථකයි. ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදය මගේ ආදරණීය චූටි කොල්ලා විහඟගේ බඩමතින් ඔන්න ධාවනය වෙනකොට සූදානම් වෙනවා අපි ඊළඟ සංදර්ශන මාල නොබලේ ගෙනෙන්නට චමිද සූදානම් වෙනවා. ඔන්න ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදය කලව මතින් ධාවනය කරන්නයි එසේනම් සූදානම් වන්නේ. ඉතින් චමිද සූදානම් වෙන ඉතින් ඔක්කොම බඩ උඩින් ගැහුවොත් ඒකත් අවුල්. ඒක නිසා අපි සූදානම් වෙනවා කලව මතින් ඔහුගේ යවන්නට මෙන්න මේ ට්‍රැක්ටර් රථය ඉදිරිපස රෝදය. ඉතින් චමිද සූදානම් සංදර්ශනය සඳහා ලස්සන පුඩියක් ගහන්න මගේ ආදරණීය ශිල්පීන් දිරිමත් කරන්න අතරක් අපේ තාත්තා සියලු දෙනා එකතු වෙලා. එන සූදානම් වෙනවා හිත් පිටර ඔයිල් දුවන එන්ජිම. කැෆේ වර්ගයේ යෝධ බලි යෝධ ට්‍රැක්ටර් රථය. රයිට්. ලස්සන පුඩියක් එන ශිල්පියාගේ කකුල් මත නවත්තමින් සංදර්ශන බඩ ගෙනෙනවා. ගහන්නකො ලස්සන පොඩියා. හැමෝම එකතු වෙලා සංදර්ශනයේ සාර්ථකයි. ශිල්පියා සාර්ථක වී සංදර්ශන මාලාව නිමා කරනකොට සූදානම් වෙනවා අපි ඔබට ගෙනෙන මීළඟ සංදර්ශන මාලාව අවතීර්ණ කරන්නට. ට්‍රැක්ටර් රථයේ පිටුපස රෝදය. ට්‍රැක්ටර් රථයේ පිටුපස රෝදය ආදරණීය ශිල්පීගේ බඩමතින් යවන්නට දැන් සූදානම් වන්නේ. සූදානම් අනාලක පුෂ්ප කුමාර ආදරණීය ශිල්පියා ඔහුගේ බඩමතින් මෙන්න මේ ට්‍රැක්ටර් රථයේ පිටුපස රෝදය ධාවනය කරන්නට. නාට්‍ය කලා කරමු අපි.. කරලා තියෙනවා. අපි වර්ගයේ යෝධ රථය උපයෝගී කරගනිමින් ට්‍රැක්ටර් රථයේ පිටුපස්ස රෝදය, ට්‍රැක්ටර් රථයේ පිටුපස්ස රෝදේ මගේ ආදරණීය ශිල්පියාගේ බඩමතේ ධාවනය කරන ඇත මේ ශිල්පියා සූදානම් වන්නේ. ඉතින් සංදර්ශනය සාර්ථක කරගන්න ශිල්පියාට සියලු දෙව් දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාද අනුභව ලැබේවා කියන හදවතේ ප්‍රාර්ථනාව අපි එක්කාසු කරමින් වෙන සූදානම් ශිල්පියාගේ බඩමතේ ට්‍රැක්ටර් රථය පිටුපස්ස රෝදය දැන් ධාවනය කරන්නයි සූදානම් වන්නේ. ශිල්පියා සූදානම් සංදර්ශන වරකට දෙන්න කරන්න. ලස්සන පොඩියක් අහන්නකෝ කොහොමද වෙන සූදානම් වෙනවා. නාලක පුෂ්ප කුමාර ආදරණීය ශිල්පියා තම ජීවිතයට අපමාන වී නොබත් ආදරයක් ආසාවක් නොමැතිව මාරයාට ආචාර සමාචාර කරමි. හිත් ගීත් නැතුව හිත් ගීත් නැවි ඒ දුර ඉතිමත් දෙක එකතු වෙලා අද දවසේ මෙන්න මේ සංදර්ශන මාලාව ඔබට කරගන්න. වෙන ශිල්පියාගේ බඩමතින් ධාවනය කරන ට්‍රැක්ටර් රථයේ පිටිපස්ස රෝදය. ශිල්පියා සාර්ථකයි. ලස්සන කොඩියක් ගහන්නකෝ කොහොම කියලා මගේ ආදරණීය ශිල්පීන් ඉදිරිපත් කරනවා. වෙන ඒ සංදර්ශනය එසේ නිමා වෙනකොට සූදානම් සූදානම් වෙනවා ශිල්පියාගේ කකුල් දෙක මැද්දෙන් බඩ මතට ට්‍රැක්ටර් රථයේ ඉදිරිපසට පපුව මතට ට්‍රැක්ටර් රථයේ ඉදිරිපස රෝදය ධාවනය කරන්නට ඔබ මෙතෙක් නොවිදි සංදර්ශන කොට අද රාත්‍රියේ අපි ඔයාලා දෙන්න කරනවා. ට්‍රැක්ටර් රථයේ ඉදිරිපස රෝදය ඔහුගේ කකුල් දෙක මැද්දෙන් කෙලින්ම පපුව මතට ධාවනය කරන්නයි අපි ආදරණීය ශිල්පී දැන් මේ සූදානම් වන්නේ. නාලක පුෂ්ප කුමාර ආදරණීය ශිල්පියා සූදානම් වෙන කකුල් දෙක මැද්දෙන් පපුව මතට ට්‍රැක්ටර් ලස්සන ගුඩියක් ගහන්නකො ලස්සන ගුඩියක් ඔක්කොම එකතු වෙලා ලස්සන ගුඩිය ගහන්න ඔක්කොම එකතු වෙලා වෙන සාර්ථකයි ශිල්පියා සාර්ථකයි. තම ජීවිතේට අපමණ රේදුකක් ආදරයක් ආසාවක් නෑ රත්තරන් අද රාත්‍රියේ. මාරයාට ආචාර සමාචාර කරමි. අප වෙනුවෙන් මෙන්න මේ සංදර්ශන මාලාව දැරට කරනවා. සුන්දර ප්‍රසංග වේදිකාව සිට ගහන්න ලස්සන ගොඩියා ඔක්කොම එකතු වෙලා මගේ ආදරණීය ශිල්පී ඉදිරිපත් කරන්න. සටේ රංගනයට දායාද කළ ඒ ආදරණීය ශිල්පීන් ඔබේ සුන්දර ප්‍රසංග වේදිකාව සිට සංදර්ශනය දැරට කරනකොට ඉතින් මෙන්න මේ මිලිමීටර් 12 වර්ගයේ වාහනයක හමුවේ සූදානම් දෙවන ට්‍රැක්ටර් රථයට දමලා මගේ ආදරණීය ශිල්පියාගේ බෙල්ලට දමලා නමන්නට කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කාට හරි සැකයක් තියෙනවා නම් කම්බිය කොහෙන් හරි කපලා තියෙනවා කොහෙන් හරි දමලා තියෙනවා කියලා ඔන්න ඕන කෙනෙකුට පරීක්ෂා කරලා බලන්න පුළුවන්. කොහෙන් හරි කපලා තියෙනවද පරදු කරලා තියෙනවද දමලා තියෙනවද දිගෑරලා තියෙනවද ඕන කම්බිය පරීක්ෂා කරන්න ඔබට බාරයි ආරාධනා කරනවා ප්‍රශ්නයක් තියෙනවා නම් කාට හරි කම්බිය පරීක්ෂා කරලා බලන්න කියලා. ඕන කෙනෙක් ඉන්නවා නම් එන්න අපි පරීක්ෂා කරන්න අපි ඔබට අවස්ථාව ලබා දෙනවා. හරි. මේ සූදානම් වන්නේ රත්තරන් අම්මේ මෙන්න මේ කම්බිය මගේ ආදරණීය ශිල්පියා සමිඳුගේ බෙල්ලට දමලා සූදානම් වන්නේ කම්බිය බෙල්ලට දමලා ට්‍රැක්ටර් රථය මගේ ආදරණීය ශිල්පියාගේ දිශාවට ගමන් කරන්න. චුට්ටක් මිස් වුණොත් ජීවිතේ ඉවරයි රත්තරන් අම්මේ තාත්තේ. පසාරු කරගෙන එහා පැත්තේ මතුවේවි කම්බිය. තම ජීවිතේට ආදරයක් ආසාවක් නෑ රත්තරන් අම්මේ තාත්තේ. මාරයාට ආචාර සමාචාර කරනවා. ඉන්න ශිල්පියා සාර්ථකයි. ශිල්පියා සාර්ථකයි. ලස්සන පුඩියක් අහන්නකො රත්තරන් අම්මේ තාත්තේ. හිත් පිත් නැති ඔයිල් දුවන එන්ජිම එක්ක එකතු වෙලායි මෙයාලා මේ වැඩ පෙන්නන්නේ. සූදානම් ඊළඟ ශිල්පියා නාරක පුෂ්ප කුමාර පළවෙනි සංදර්ශනය විතරණ කරන්න. එයාගේ බෙල්ලට දමනවා මෙන්න මේ හිත් පිත් නැති ඔයිල් දුවන එන්ජිම තියෙන ටැෆේ ට්‍රැක්ටර් රථය. එයාගේ දිශාවට ගමන් කරනවා. පසාරු වුණොත් එහා පැත්තෙන් කම්බිය මතුවෙනවා. චුට්ටක්වත් ආදරයක් නෑ රත්තරන් අපේ තාත්තේ ජීවිතේට. සාර්ථකයි මං හිතන්නේ ශිල්පියා සාර්ථකයි. ලස්සන පොඩියක් ගහමුකෝ. එයත් එහෙම සංදර්ශනය ඉවර කරනකොට සක්කරංගන චූටි කොල්ලා විහඟ පොඩ්ඩා මෙන්න සූදානම් වෙනවා ඔයාලට ඒ සංදර්ශනය දෙන්නට කරන්න. තාම පුංචි කොළ ගැනියා. හැබැයි ඔයාලා වෙනුවෙන් ලස්සන සංදර්ශන මාලක් ගෙනනවා. එයාගේ බෙල්ලට තියලා මෙන්න මේ කම්බිය සූදානම ට්‍රැක්ටරේ එයාගේ දිශාවට ගමන් කරන. ජීවිතේට ආදරයක් ආසාවක් නෑ රත්තරන් අම්මේ තාත්තේ. අම්මගෙන් බිව්ව කිරිවලට ණය නැති පුත්තු. එන්න සංදර්ශනය මං හිතන්නේ සාර්ථකයි, සංදර්ශනය සාර්ථකයි. ශිල්පියා එන්න සාර්ථක වී සංදර්ශනයක් නිමා කරනවා. තම ජීවිතේට අප මල් රේණුකවත් ආදරයක් ආසාවක් නැතුව රත්තරන් අම්මේ තාත්තේ. ඒ සංදර්ශනය දෙන්නට කරනකොට CPN වර්ගයේ ට්‍රැක්ටර් රථය වේදිකාවට රැගා කරගන්නට කියලා අපි ආරාධනා කරනවා. CPN වර්ගයේ ට්‍රැක්ටර් රථය හැකිතාක් ඉක්මනින් සුන්දර ප්‍රසංග වේදිකාවට ළඟා කරගන්න ට්‍රැක්ටර් රථයේ රියදුරු මහත්මයාණන්ගේ වාටයි ආරාධනාව. CPN වර්ගයේ ට්‍රැක්ටර් රථය වේදිකාවට ළඟා කරගන්නට කියලා අපි ආරාධනා කරනවා. ඊළඟ සංදර්ශන මාලාවට ඔබට දෙන කරන්න. තම ජීවිතේට අප මල් රේණුකවත් ආදරයක් ආසාවක් නැමැතිව අමාරයාට ආචාර සමාචාර කරමි. සුන්දර ප්‍රසංග වේදිකාවේ සිට සංදර්ශන මාලාව දෙන්න කරන්නේ ශක්තිනගර නාට්‍ය කලා සංගමේ අධිදක්ෂම ආදරණීය සැඟ සංදර්ශන ශිල්පී. මතක සටහන් ගොඩක් ඉදිරි කරමින් අපි යන්නට සූදානම් වෙනවා ඒක දර්ශන. අද මේ සුන්දර ප්‍රසංග වේදිකාවේ සමවරගෙන ඉතින් ආරාධනා කරනවා.